බල් දැම්මට කමක් නෑ. තම කමක් මේ අන්ෆලෝ වෙන්න එපා, අන්ෆලෝ වෙන්න එපා. මේ වරෙන් මෙහෙට වරෙන් මෙහෙට වරෙන්. හරි හරි. මේ තනි එකා බහින පැත්තට වරෙන් ඈ. තනි එකා බහින පැත්තට දැන් වරෙන්. ඔහෙට්ට ඇවිල්ලා. Enemy near me. ඒ ඌ වන් ටැප් එකක් ගැහුවා නේ බං. බැස්සේ ගමන්. මම වගේ ඇවිල්ලා. මේ මේ මෙතන තව බැස්සවා. අප්පා. ඒ ආ ජම්ප් පැඩ් එක විදිනවා. යනේ UMP දීපන්කෝ. අනේ පලයන් වයි යන්. ඒ කර පොඩ්ඩක් තියන් ඔය. ආ කර. Enemy near me. ඒ ඒ එනමියාවයි උඹවයි අතුරට ගන්න බෑ බං. කොහොම ගැහුවද උට? ගැහුවා ගැහුවා. ජම්ප් පැඩ් වලින් ගියා ඈ. ජම්ප් පැඩ් වලින් ගියා. ආවට වැඩි ගොඩක් උන් ඉක්මනට. ගියා. පොඩ්ඩක් ඉඳපන්. මේ උඹට සද්දයක් ඇහෙන්නේ නෑ ටේප් නේ. Kill on cooldown. නෑ නෑ. ලාවට ඇහෙනවා. හරි හරි එකක් වයි. Enemy near me. උඹලා අරත් අනේ හරි හරි ඌ නොක් ඌ නොක් ඌ නොක් ඌ නොක් ඌ නොක්. පොඩ්ඩක් ඉන්න. Thanks. හන්දේ ගැහුවා, හන්දේ ගියා. කන්දේ හිටියද? බය කරන්න එපා බල්ලෝ. කන්දේ හිටියත් කියලා. ඔව්. කන්දෙන් ටැග් එකක් ආවා මං ඉස්සෙල්ලා දැක්ක මාක් එකක් දැන් ඉන්නවද දන්නේ නෑ. ගියාද දන්නේ නෑ අනිත් පැත්තට. මේ මෙතන මේ පල්ලෑ හින වලිනේ බං. ඕයි මේ මේ පල්ලෙහා UMP තියෙනවා UMP තියෙනවා. ටැග් කරපන් ටැග් කරපන්. මේ මේ වලි මේ වලි මෙහෙම වලි. මේ මෙතන බොක්ස් එක බං. UMP tag කරපන්. මෙතන මේ යටද, මෙතන බොක්ස් යටද, උනේ. ඔව් මෙතන හරි, මේ බොක්ස් උනේ ඒක. හරි. අර සහෝර ආයෙ ඒ උඹ ටැග් වුණා. ඒ ළඟම ළඟම. ඈ? හරි හරි ඌ නොක් ඌ නොක්. I මේ need මෙතන වලි බං මේ පාන් ගෙදර ඔයි. මේ පාල මේ වලි. Head there. ඒ පල්ලෑ වලියා. Quadra kill. Still on එක cooldown. තැනක ඔව්. නෙමේ. මේ යමන්කෝ එහෙනම් පල්ලෙහාට. මේ කාගේ හරි වොයිස් එකක් ඇහෙන්නේ කාගේද? අප්පා ඒ ලොකුට ඇහෙනවා. නෑ නෑ එහෙම නෙමේ. මට වෙලාවට ඇහෙන්නේ. ස්ක්වොඩ් එකක් බං. මට ඇහෙන්නේ නෑ නේ. එහෙම. මට වෙලාවකට ඇහෙන්නේ. ආ ඒ මේ අර අර මම හරි බලලා. අම්මට පොඩ්ඩක් ඉන්න. ඒ උඩ වැටලා තියෙන ඉතුරු. උඩ වැටලා තියෙන 100ක් විතර වැටලා තියෙන. Enemy near me. දෙකක් බං. එකෙක්ට පට්ට ඩැමේජ් එක ගහ දැහෙන. අපෝ වමෙන් ඇවිල්ලා බං. උඹලා ඔතන ඉඳන් ගහුවේ නැත්තේ ඒ බං. නොම්මර එක. ඒ මේ ඌ කොහොමද මාව දැක්කේ බං? ඒක තමයි මාත් බැලුවේ. දැන් මගේ ඒ මේ මූ කොහොමද මාව දැක්කේ? කොහොමද? හතරක් එනවා මේ හීල් වෙන එක. ඊවන් උඹ යමන් ඊවන් අර හැම සෙට් එකක් ඉඳලා මේ ආවංකෝ මේ මේ මුන්ගේ ස්ක්වොඩ් එක කවුද දන්නේ නෑ නේ මේ මූ ඉන්න තැන් දන්නවා බං. පිස්සු. එක්ක දාන්නත් පුළුවන් නේද? ෆියුස් බොටා නෑ නේද? දන්නේ. ඒ එක්ක තියාගෙන මං කොහේ එක එක්ක දාපන් එක එක්ක දාපන් ඉතින්. මං දන්නේ ඔක්කොම දානවා දාපන් දාපන්. හරි හරි හරි. ඔව් තියන් කන්නද නේ බණ්ඩීම. ඔව්. ඔන්න ඔය ඇත්ත සල්ලි නම් පොඩ්ඩක් ලෝභ වෙන්න තිබ්බා. උඹ ගාවට එකයි දුරනත් එකකුත් එනවා වේ. මේ කන්ද එකෙක් එනවා. මට ගොඩක් උදව්වක් ඕනේ. හරි මං එනවා මං එනවා. ගොඩාක් උදව් ඕනේද? ගොඩාක් උදව් නම් අමාරු කරයි මං මේ ටැග් කරලා දෙන්නම් පොඩ්ඩක් එකක් දෙයක්. වාසි වාසි වාසි. ඔයාට මොකටද මල්ලි උදව්? අයියෝ. මං එනවා. බෑ බං ඔතනට එන්න බෑ බං. අපි ස්කොඩ් එක ඉන්න. තුනක් ඉන්නේ ස්කොඩ් එක. ඔව්. නන්දු ඒ වහගෙන. කියපන්කෝ. අම්මට මේ මුන් ඔක්කොම ඔළුවට නේ බං ගාන්නේ. නෑ. බල්ලි ඉතින් කැටයන් දාන්න එපා ඊළඟ කස්ටම් එකේ ඉඳන් ඉතින් ඔය කැටයන් පෙන්නනවා ඉතින් ඈ. කැටයන් එම් බැක් එක පෙන්නුවා. කැස්ටා මෙඩි කැපිලා ඔව් නේ. කරනවා දාලා. සොරි වෙන්න ඕන. මොඩ් දානවද? ආ. හතරම ගහන මොඩ් දාපන්. වෙලාවට එන්නකෝ කියලා දෙන්නම්. මොකද නම? සින්ස් ජොනි සින්ස් මතක් වෙන්න ගහන්න බලපන් ඔකට. ගේමින් ආලා. ලයිව්ද? නෑ ඔය නෑ. කට්ටිය බලාගෙන ඉන්න ඔක්කොම YouTube ඉන්න සෙට් එකේ ෂෙයා පාරක් දාමු මචං. ඔය කොයින් එකට බැස්සොත් කොයින් මේ තියෙනවා. අල්ලගත්ත ඉසුරු. හරි හරි කොයින් එකට බැස්සා. ආ නෑ මූට. ආ දැන් හරි. දෙන්නම දාත හැකි දැන් මෙතන. දැන් ඔය බැස්සත් එකයි නැතත් එකයි. දැන් තාම දැම්ම එන්නේ. එන ගමන් ඉන්නේ. මේ බං මාර එන ගමන් ඉන්නේ දුව. මාර කේස් එක කියන්නේ බං මුන් ඔක්කොම බං මේ මෙහෙට වරේ මෙහෙට වරේ මේ ලූට් තියෙන හොඳ ලූට් ඉඳ බං තියෙනවා. ඔව් ඒක තමයි අර මට අද ගැහුවේ VR ගැහුවා බං උදේ ඉඳන් සදුවේ එක එක මැච් එකක් දැන් සෙට් වෙන්න ඇති බං පැනල් නැති. ඒ කටුක මේ බං ඔළුවට ගහන උම්මනේ බං ඉන්නේ බං ඒකනේ අවුල. තියස්සනේ ඇයි ඉස්කෝලේ මාක් වුණා සඳුවේ මාක් වුණා. ඉස්කෝලේ වගේ තමයි ලොකුම අවුල බං මේකේ. ඔව් බං. නෑ මං කීයක් ගහනද? එක එකයි. පැත්ත ගහන්නද බං උඹ මට එහෙ ඉඳන් එන්න යකෝ කිව්වේ. එහෙ ඉඳන් එන්න කිව්වේ එතකොට ලූට් කරගන්න එන්නේ. මාක් වුණා මාක් වුණා මාක් වුණා. ආ තව පාඩු නෑ. තව පාඩු නෑ උඩ එකකුත් තියෙනවා බං. Unstoppable! ඒකනේ මං උඹට එන්න කිව්වේ දැක්කනේ මූ මට බැනලා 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 ලොල්ලා කොල්ලා. හරිද? UMP එකකුත් තියෙනවා මේ. ඒ මට ආ දීපන් දීපන්. දෙනවා උඹට කියලා පොඩ්ඩකුත් වරෙන්කෝ බැනලා බැනලා. කෝ? ඒ වරෙන්කෝ දෙන්නම් උඹට. කෝ යකෝ ඒක? B9 මං ගත්තා ඉතින්. This is here. මේ කට්ටිය බලා ඉන්න සෙට් එකම ලයිව් එක ලයික් එකක් දාමු මචං. කට්ටිය ෂෙයා පාරක් දාමු කට්ටිය සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු බොයිස්. එනවා එනවා. AWM පාරක් ගහන්න බැරි වුණා බං. ෂොප් නේ පාට වුණාම ගියා. වාසි ඈ. මේ වරෙන් අපි ඒ නෑ නෑ කස්ටමර් එකක් ගහමු. කොහෙ? ආ ඉස්සරහ නෙමෙයි. මේ ඉසුරුවා ඉන්න පැත්තට යමු වරෙන්. Thanks. එනවා ඒ වාංගා. චමෝ 10 යොමාල් 10 මචං. ඒ උඹලගේ එනෙමිද? මට යකෝ එකපාරම ඒ දැන් බයිනවා දැන් බයිනවා. ඒක ප්ලෑන් කරපු. අර වර්ල්ඩ් කප් එකේ උඹ ගත්ත උඹලගේ ලයිව් එකේද බං? ඌනෝ එල එල ඌනෝ ඌනෝ. තව වැස්ස තව වැස්ස. උඹලා මාව ඒ ගාලා ඔන්න ගිහිල්ලා ඔහෙන් නේ බං. ගහනවා. ඊ කොහෙන්ද බං මට පේන්නේ නෑ ඌ. Rampage! Head to this building. Still on cooldown. Still on cooldown. ළඟම ළඟම. එකපාර ගහක් Still on cooldown. ආ ඔය ඉන්නේ ඉමෝට් දාපු එක. කැන්සල් වෙලා ඔව්, ඔව්, ආපහු ඉදිරියට යන්න පුළුවන්. මේ ඉමෝට් දාපුන්ද? මේ මට ඔය සීන්ස් කියලා ජොනි සීන්ස් වල මොකක් හරි එකෙක් ඉන්නවනම් දාපන් ඈ. ඒ ඉමෝට් දැම්මේ මම තව. අරින්කෝ ඉඳපන් එහෙනම් මං එනවා. හතරම ඇවිල්ලා ඉමෝට් දාන්න බං එකෙක්ට ගහලා. මේ උඩ බැස්ස එකාට ගැහුවද මං උඹලා කවුරු හරි? මං එකෙක්ට ගැහුවා බං ඔතන එකෙක්ට ගැහුවා. ආ එකෙක්ට ගහනවා. ආ එහෙනම් ආ, ඒ උඹට උඹට නෑ උඹට උඹට නෑ දැන් නෙමෙයි බං අර උඹට මේ වලිය ගිය වෙලේ මං කිව්වේ. ඒ යන්න එපා බොයි යන්න I need එපා. backup. අපෝ අය මම මේ පොයින්ට් උඹලා එකක් පැත්තට මතු වෙන්න හින්දා කෑවේ. මං දන්නා මං දන්නා අර. ආ දාන්න. උඹට දාපන්. අර රීප්ලේ බලන්න බැරි එක එහෙනම් අවුල් ඈ. මේ මට පොයින්ට් ටිකක් නැද්ද? ඔව් ඈ. මල්ලි පොයින්ට් ටිකක් තියෙනවා. ආ තියෙනවා තියෙනවා. එපා එපා ඕන. ආ කමක් නෑ. ඕන නෑ, ඕන පීක් වල දෙකක් ඉන්න එනවද? ඕන නෑ. ඔතන එල්ල ආවත් පාඩු නෑ. ඇකවුන්ට් එක දවස් 7කට ගියා. උඹ හැක් එකෙක් ගහලා ඌ බෑන්ඩ් වුණාද? පයින් එනවා. අඩෝ ඉතින් යනවද බං? ඒ අර අතන උඩ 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 වෝල් එක අල්ල ගාම. වෝල් එක අල්ල ගාම. බෑ මෙතන මනුස්සයෙක් ඉන්නවා මේ L එකට ආවා L එකට ආවා. ඒ ළඟට ආවා. යකෝ කියපන්කෝ. ඒ බෝල් එකක් දාපන්කෝ. ඒ බෝල් එකක් දාලා මාව ගනින්කෝ. මං අල්ල මං අල්ලන්න ඉසුරු පොඩ්ඩක් බලන්න. බෝල් එකක් දාලා ගන්නවකෝ. අල්ලනවා. ඩීමන් බෝල් එකක් දානවකෝ. 112යි බං. මං අල්ලන්න. ඒ ආදරේ පැටි. ඌ එන්නේ නෑ දැන් ඌ එන්නේ නෑ. Thanks. හැබැයි මේ මෙතන ඒ පැත්තෙන් ගන්නවා මල්ලි පිටිපස්සෙන් ගන්නවා පිටිපස්සෙන් පිටිපස්සෙන් ඕයි ඩීමන් පිටිපස්ස නෙමේ පැත්ත. හරි බං ඉතින් ඒ මගේ පිටිපස්සනේ මං අනිත් පැත්තනේ බලන් හිටියේ. ඒ ගන්න පුළුවන් අපි දෙන්න ඕයි. මේ එකෙක් එනවා මේ ළඟින් ආවා. යම් මෙහෙ නෙමෙයි බං. මෙහෙ නෙමෙයි බං. ඒ ඒ ඔය බෝල් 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 වටයක් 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 වට. එල්ලගිරි ඉසුරු. ඒ කොයින් 200ක් දැම්මම ඉසුරු මට මෙතනින් දාන්න පුළුවන් ඈ. මේ ඒස් තව එනිමි. දුවේ බලාගෙන යන්න එපා. ඒ මෙතනත් එනිමි බං. මෙහෙට එන්න එපා. මෙතනත් එනිමි බං. ඔව්. මම දැන් තාම දැක්කේ නෑ බං. ඉස්සෙල් ගාල පැත්තට බැස්ස. 101යි බං. අච්චා මේ මචං. උප්ප මාල් හායි මචං මොකද වෙන්නේ? අරුත් වෙන අරුත් වෙන. ඒ ඒ ඒ එතන බං. ඒ I need backup. Mac 10 පාරක් ගහපන් ඉන්නේ. ඒ වෝල් එක වැදුන්නේ බං. අඩෝ එතන නම් මොඩයා කියලා. බං හිතේ එතන එනිමි නෑ කියලා බං අපරාධයක්. ඌ බෙස්ට් ඩයමන්ඩ් ස්ටෝර් ඩබල් ස්ටෝර් කියලා දානවා. Thank you. කලින් Discord account එක ගන්න බැරිද? ඒක නම් දන්නේ නෑ බං. අය මං තාමත් ඉසුරුට ආදරේ කියලා කියන්න ඔය ඉසුරුගේ හොර ගෑණි. මාව ආයේ බාර ගන්න පුළුවන්ද කියලා අහන්න. ආ බං. ඒ මොඩරේටර් කෙනෙක් ඉන්න හයිඩ් කරපන් බං ඌ අනේ පෙයි. තිෂාන් හයි පැටියෝ මොකද වෙන්නේ මේ Facebook YouTube ඉන්න කොළ කැල සෙට් එකම ලයිව් එක ලයික් එකක් දාමු ෂෙයා පාරක් දාමු සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු ළමයි. ඩීමන් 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 ඒක ඇත්ත බලපන්. ඩීමන් ඩීමන් උඹ රෙන්න ඉතෝෂිට බං කැතයි කිව්වේ. ඈ රෙන්න ඉතෝෂි. ඊට කැතයි කිව්වා. රෙන්න ඉතෝෂි නෙමෙයි බං. එහෙනම් රෙන්න පරාටද? රෙන්ඩ පරෝටා. රෙන්න පරෝටා. අල පරෝ මොනවද ඩීමන් ඔයා කන්න කැමති? ඔව් ඔව්. පරෝටා. පරෝටා ගහනවා. පරෝටා. පරෝටා මොනවද කැමති? අල පරෝටාද? කිරි පරෝටා. මේ වරෙන් මෙතන මේක කඩලා මේ වරෙන් මෙතන මේ කඩලා ඉවරලා අල්ලමු ඩ්‍රොප් එක කඩලා ඉවරලා අල්ලමු. ආ එහෙම එකක්ද තියෙන්නේ එතන? ඔව් වරෙන්. ඒව අඳුරගන්නේ කොහොමද බං? ඉතින් ඔය මේ සමහර ඒවා එන්නේ මේ වෙස්ට් එක විතරයිනේ බං. නෑ නෑ ඕකෙන් හීල් වෙනවා බං. හොඳයි කොයින් ටික දෙනවා. ඔතන හීල් කරගෙන හිටියොත් ස්කෝඩ් ගොඩක් එනවා. උඹ මේ වරෙන් උඹ මේ වරෙන් උඹ මේ බයගුල්ලෙක් වගේ මේ උඹ පණ්ඩිතයානේ උඹ මේ වරෙන් මන්නේ කියන්නේ. උඹ මේ වටෙන් එන කෑලි ටික කඩපන් උඩීම. ඔව්. දෙන්නම වදිනවා. මට SMG ටිකක් දීපන් ඔයි. ඈ? ඒ පොඩ්ඩක් ආවා. ආ ආවා. අර ඉක්මනට බලන්න ඕන. වාසි වාසි නෑ මාත් දෙන්න බෑ. මේ අපිත් එක්ක උඩින් එකක් බහිනවා බං පිටිපස්සට. ඒ තුනක් බං ඔතන සඳුයි. තුනයි බං. ඔතන තුනයි මේ. ඊකනේ. පිටිපස්සෙනුත් තව එක් එනවා. හතරක් එනවා. ඇවිදගෙනත් එනවා ඈ උඩිනුත් බහිනවා. ඇවිදගෙනත් එක් එනවා. දෙන්න මං මෙහෙ. ඒ ඔක්කොටම වන් බුලට් වගේ සීන් ඈ. නෑ බබා. ආ ස්නයිප් පාර මං බැලුවේ යකෝ මේ යන්න බෑ එළියට යන්න ෆැල්කන් දාලා තියෙදි කොහොමද වදින්නේ? කනවා ඈ. ඒ නොක් නොක් නොක්. Skill on cooldown. දෙන්නෙක් නොක් දෙන්නෙක් නොක්. මෙතන නොක් මෙතන නොක්. හරි හරි මෙතනත් නොක්. මේ ඩීමන් ඉස්සරහටම ටැක්සි යනවා ටැක්සි යනවා ටැක්සි යනවා. Killing spree! වරෙන් ඇයි යන්නේ අපි මෙතන ගැහුවා වැඩ්ඩෝ දෙන්න. එපා එපා යන්න එපා. නෑ නෑ යන්න ඔතන තව ස්කොඩ් එකක් ඉන්නවා මට පැත්තෙන් ගිහින් වෙන සෙට් එකක් ඇවිල්ලා. ඒ උඹ ටැග් වුණාද මන්ද බං? නෑ නෑ අයියේ. ඒ උඹ ටැග් වුණා ඩීමන් ටැග් වුණා ටැග් වුණා එනෙමි එනෙමි. ඔයා ටැග් වුණා. මේ මෙතන මෙතන මෙතන. අයියේ එකයි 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 වන් බුලට්. වැදලා තියෙන වැදලා තියෙන වැදලා තියෙන. අයියේ සපෝට් ඕනේ. ඒ උඩ. අරුට සපෝට් දීපන් බං. ඒ මල්ලි නොක් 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 නොක්. දෙකක් නොක්. මේ ඈතින් ගැහුවේ ඈතින් ගැහුවේ මාව ගන්න පුළුවන්. ඒ බෝල් එක දාපන්. හරියට බෝල් එක දාපන්. හරියට බෝල් එක දාපන් මල්ලි. එල. බෝල් ඒ වන් බුලට්. ඒ අතන හීල් ඒ අල්ලපන්. ඒ අයියෝ උඹ පරක්කු නෑ. සෝන් සරයි සෝන් සරයි සෝන් සරයි. බෝල් අඩේ දාගන්නවා බෝල් අඩේ දාගන්නවා. එල. ඒ මා ගනි. ඒ මල්ලි උඩින් ආවා. හරි, හරි, හරි. අයියෝ මල්ලි එතන ගහලා තිබ්බේ අම්බානෙකට. එතන අම්බානෙකට ගහලා තිබ්බේ අපරාධය. මේ තර්ඩ් පාටි බං. අපරාධේ බං. එතන තර්ඩ් පාටි මගුලක් සෙට් වුණ නැත්තම්. ඒ වැදුන්නේ නෑ බං මට මේ මැච් එකේ. තව ගහනවද? අල්ප හයි. තව ගහමුකෝ. ධම්මික හයි. 4v4 එකක් ගහමු කනේ. අපෝ කස්ටම් නම් එපා වෙනවා බං.